මතලේ ඉඳන් MBA එකක් කරමුද? ව්‍යාපාර කළමනාකරණ උපාධියක්. එහෙම නැත්නම් MBA එකක් ඉතාමත් කෙටි කාලයකදී ලෝකයේ ඉතා පිළිගත් විශ්වවිද්‍යාල ජාලයකින් ලබාගෙන සාර්ථක ව්‍යවසායකයෙකු වන්නට ඔබට මාතලේ ඉඳන්ම හැකියාව ලැබෙනවා. ඔබ උසස් පෙළ විභාගය නොකර සිටියත්, එහෙම නැත්නම් උසස් පෙළ විභාගය සමත් නැතත් ඔබට මෙම පාඨමාලාව සම්බන්ධ වන්නට අවස්ථාව තියෙනවා. ඒක වෙන්නේ මෙහෙමයි. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් පිරිනමන ව්‍යවසායකත්ව හා කුඩා ව්‍යාපාර කළමනාකරණ උසස් සහතික පත්‍ර පාඨමාලාව හතහැරලා ඔබට ඉතාමත් කෙටි කාලයකදී මෙම උසස් සහතික පත්‍ර පාඨමාලාවෙන් පසු කළමනාකරණ උපාධිය සම්පූර්ණ කර කෙලින්ම ව්‍යාපාර කළමනාකරණ උපාධියකට හෙවත් පශ්චාත් උපාධියකට යන්න පුළුවන්. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ ව්‍යවසායකත්ව හා කුඩා ව්‍යාපාර කළමනාකරණ උසස් සහතික පත්‍ර පාඨමාලාවට ඇතුළත් වීම සඳහා අයදුම්පත් 2025 මැයි මස 5 වැනි දින සිට 2025 ජූනි මස 15 වන දින දක්වා කාලය තුළදී නිකුත් කරනවා. පාඨමාලා කාලය වසරක් වන අතර මෙම උසස් සහතික පත්‍ර පාඨමාලාව සිංහල, දමිළ සහ ඉංග්‍රීසි යන භාෂා මාධ්‍ය තුනෙන්ම හදාරන්නට පුළුවන්. ඒ විතරක් නෙමෙයි, අයදුම්පත් බාර දෙන අවසාන දිනට වයස අවුරුදු 16ක් සම්පූර්ණ වීම පමණක් ප්‍රමාණවත්. ඒ කියන්නේ 18ක්වත් වෙන්න ඕනේ නැහැ. මූලික සුදුසුකම් වන්නේ දෙවසරකට හෝ දෙවසරකට නොවැඩි වාර ගණනකදී අප සාමාන්‍ය පෙළ විභාගය, ගණිතය සහ භාෂාව ඇතුළුව විෂයන් 6ක් සම්මාන සාමාර්ථ 2ක් සහිතව සමත් වීම හෝ විවෘත විශ්වවිද්‍යාලය මගින් මෙහෙයවන සම්මාන 30ක් සහිත පදනම් පාඨමාලාවක් හෝ උසස් සහතික පත්‍ර පාඨමාලාවක් හෝ සනාතන සභාව විසින් පිළිගත් NVQ මට්ටමේ උසස් සුදුසුකමක් ලබා තිබීම පමණි. ඒ වගේම මෙම වැඩසටහන සාර්ථකව නිම කිරීම කළමනාකරණ අධ්‍යයනවේදී ගෞරව උපාධි වැඩසටහන සඳහා ඇතුළත් වීමේ පරීක්ෂණයෙන් තොරව සම්බන්ධ වීමට සුදුසුකමක් වෙනවා වගේම මාතලේ අධ්‍යයන මධ්‍යස්ථානයේ ඉඳලා හදාරන්නටත් මේ වසරේ සිට ඔබට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මෙහි වටිනාකම වන්නේ ඔබ මාතලේ දිස්ත්‍රික්කයේ අනාගත ව්‍යවසායකයෙකු වන්නට හෝ කුඩා හෝ මධ්‍යම පරිමාණ ව්‍යවසායකයෙක් වන්නට සිහින මවන්නෙකු නම් මෙම වැඩසටහන ඒ සඳහා අනර්ඝ පිටුවහලක් සපයනවා. ඉතාමත් අඩු පිරිවැයක් යටතේ ඔබට මෙම වැඩසටහන සම්පූර්ණ කිරීමට හැකියාවක් ලැබෙනවා වගේම වාරික දෙකකින් පාඨමාලා ගාස්තුවද ගෙවන්නට පුළුවන්. මාතලේ මධ්‍යස්ථානයට පැමිණ හෝ අපගේ දුරකථනයට ඇමතුමක් ලබා දීම හරහා වැඩි විස්තර ලබා ගන්න පුළුවන්..